සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැම දෙනෙක්වම පහඳුල්ක YouTube channel එකේ තවත් අලුත් video එකක් එක. ඉතින් මේකෙදී අපි කතා කරන්න යන්නේ ගොඩක් කට්ටිය ගාව ගොඩක් කට්ටිය බලාපොරොත්තු වෙන ඉතිරි video එකක් තමයි Intel Celeron එවැදම Intel Pentium G වගේ තියෙන laptop එකකින් ගහන්න පුළුවන් games මොනවද කියන. ඉතින් ගොඩක් කට්ටිය මයෙන් අහලා තිබ්බ දෙයක් තමයි මේ වගේ laptop එකකින් සාමාන්‍ය play කරන්න පුළුවන් අලුත් සාමාන්‍ය graphic quality එකේ තියෙන games මොනවද කියලා. සාමාන්‍ය ගොඩක් කට්ටියට තියෙන ගැටලුවක් තමයි මේ වගේ ලැප් එකකින් games ගහන්න බැරිද පුළුවන්ද කියන එක. ඉතින් අද video අපි කතා කරන්නේ මේ වගේ ලැප් එකකින් සාමාන්‍යයෙන් play කරලා බලන්න පුළුවන් හොඳ story mode එකකින් stories තියෙන ලස්සන games කීපයක්. ඉතින් ගොඩක් කට්ටිය මේ වගේ ලැප් එකක් ගන්න බලාපොරොත්තු වෙලා තියෙන කාරණා තමයි ඔයාලත් මේ video එක බලලා ලංකාවේ දැන් නැති ලංකාවේ සාමාන්‍ය කෙනෙක්ට සාමාන්‍ය i3 වගේ processor එකක් තියෙන brand new laptop එකකට යන ගොඩක් ලටම් වරි. මොකද වෙළඳපොළ market එකත් එක්ක සාමාන්‍ය 150,000 වගේ මුදලක් වෙනවා සාමාන්‍ය i3 10 gen laptop එකකුත් සාමාන්‍ය market එකේ. ඉතින් මේ Intel Celeron සහ Intel Pentium කියන processor තියෙන laptop මාදිලි ඔයාලට සාමාන්‍ය රුපියල් 60,000 budget එකට සාමාන්‍ය ලංකාව ඇතුළත මිලදී ගන්න පුළුවන් මේ වෙද්දි. ඉතින් මේ ආර්ථික පසුබෑමත් එක්ක තමයි මේ laptop වල මිල ගණන් ගොඩක් දුරට එකිනෙක ගණන් වැඩි වීම පටන් ගත්තේ. ඔය කෙසේ වෙතත් ඉතින් ගොඩක් අයගේ ආර්ථික අපහසුතාව නිසා ගෙවල් වලින් Google ලට ගොඩක් වෙලට අරන් දීලා තියෙන්නේ Intel Celeron සහ Pentium කියන laptop. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්න තමයි මේ වගේ laptop එකින් ඔයාලා game එකක් ගහන්න ආසාවෙන් ඉන්නවා මොන වගේ එකක්ද ගහන්න බෑ සමහර කට්ටිය බයයි දාලා බලන්න. ඉතින් අද video එකේ කතා කරන්නේ සාමාන්‍ය මේ වගේ laptop එකකින් ගහන්න පුළුවන් සාමාන්‍ය story mode එකකින් ගත්තොත් ගොඩක් ලස්සන කතාවකට හිමිකම් කියන මේ වගේ තමයි graphics quality අතින් ගත්තොත් එහෙම සාමාන්‍ය මේ වගේ laptop එකකින් දෙන්න පුළුවන් උපරිම graphics quality එක ගන්න පුළුවන් හොඳ games 18ක් ගන්න. ඉතින් මේ games 18ම play කරන්න කලින් සාමාන්‍ය ඔයාගේ ගාව මේ වෙද්දි Intel Celeron laptop එකක් වෙනුනොත් Pentium laptop එකක් ගන්න පුළුවන්. ඔයා ගාව අඩුවතර මේ වෙද්දි තියෙන්න ඕනේ Intel RX graphics 4000 කියන එක. Intel RX graphics 4000 කියන්නේ ඔයාගේ laptop එක වෙන්න පුළුවන් සාමාන්‍ය 4th gen එකකින් උඩ එක. 4th gen 5th gen Intel Celeron Intel Pentium වගේ කරන ගොඩක්ම හොඳයි කියලා කියන්න පුළුවන් මේ වැඩේට. එහෙනම් ඉතින් බලමු මොනවද මේ games 18 කියලා. ඉතින් මගේ පළවෙනි game එකදී මම තෝරගන්නේ Crysis 2 කියන game එක. Crysis 2 කියන game එක සාමාන්‍ය 2011 වර්ෂයේ වගේ ආපු game එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි මේ game එකේ සාමාන්‍ය graphic quality එකත් ගත්තොත් එහෙම මේ game එක ගහන සාමාන්‍ය හොඳ 2GB සාමාන්‍ය 1GB වගේ VGA එකක් සාමාන්‍ය මේක ගහන්න. ඉතින් ඕගොල්ලෝ Intel RX graphics 4000 එහෙම තියෙනවා නම් onboard graphics වල උනම් මේ game එක කිසිම lag එකක් නැතුව ගහන්න පුළුවන්. ඒ වගේ තමයි මේ ගහන්න වෙන වලට low graphics quality එකසේ. ඒ වගේම තමයි සාමාන්‍ය මේ වගේ laptop එකකින් ඔයගලන්ට ගන්න පුළුවන් උපරිම resolution එක තමයි 720p resolution එක. 720p resolution එකේ low resolution එක ඔයාලට low graphics එක ඔයාලට මේ game එක play කරන්න පුළුවන්. ඔයාලා ගාව Intel Celeron 20 වගේ laptop එකක් තියෙනවා නේද? ඉතින් මෙතන RAM ධාරිතාව විදිහට මම සඳහන් කළොත් එහෙම ඔයාලට 4GB RAM එකක් තියෙනවා නම් මේ game එක ගහ ගන්න පුළුවන් ඔයාගේ මේ විදිහට තියෙන Intel Pentium Celeron laptop එකේ. Right? මගේ දෙවෙනි ගේම් එකේ තියෙන මම තෝරගන්නේ බැටල් ලොස් ඇන්ජලිස් කියන එක. මේ බැටල් ලොස් ඇන්ජලිස් කියන එක නම් ගොඩක් කට්ටිය ගහලා නැතුව ඇති. ඉතින් ඔයාලට මතකයි බැටල් ලොස් ඇන්ජලිස් කියන්නේ EA කම්පැනි එකකින් යපු ගේම් එකක්. ඉතින් මේක වැඩි ජනප්‍රිය වුණේ නැහැ වගේම තමයි මේක සාමාන්‍ය මේ වගේ ලැප් එකකින් ගහනවා හොඳ ස්ටෝරි එකක් තියෙන ගේම් එකක්. මේක ගොඩක් කෙටි ස්ටෝරි එකක් තියෙන ගේම් එකක්. ඉතින් මේක ඔයගොල්ලෝ බැටල් ලොස් ඇන්ජලිස් මූවී එක බලලා නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඒ මූවී එකත් එක්ක පටමිච්ච ගේම් එක නිසා මූවී එකේ තියෙන එකම තමයි මේ ගේම් එකේ තියෙන්නේ. පිටිසක්වල ජීවීන් එක ෆයිට් කරන්න තියෙන හොඳ ගේම් එකක් කියලා කියන්න පුළුවන් බැටල් ලොස් ඇන්ජලිස්. මේක ගන්න සාමාන්‍ය 4GB RAM එකක් වගේ තියෙන්න ඕනි. සාමාන්‍ය Intel Celeron ඒ වගේම තමයි Intel RX graphics 4000 තියෙන ලැප්ටොප් එකෙන් ඔයාලට මේ ගේම් එක ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මගේ තුන්වෙනි ගේම් එකසෙම තෝරගන්නේ Battlefield Bad Company 2 ගේම් එක. ඉතින් ගොඩක් කට්ටිය ආසාවෙන් ගහන ගේම් එක තමයි Battlefield Bad Company 2 කියන්නේ. මේක සාමාන්‍යයෙන් ඔයාලා Intel Pentium Celeron වගේ ලැප් එකක් තියෙනවා 4GB RAM එක ගහ ගන්න පුළුවන් හොඳ ගේම් එකක් කියන්න පුළුවන්. මොකද මම මේ ගේම්ස් ගොඩක් ඒ වගේ මගේ අත්දැකීමෙන් මම ප්ලේ කරලා බලපු නිසා. ඉතින් ඔයාලා මේ Battlefield Bad Company 2 එකත් ඔයා ගාව Intel Celeron Intel Pentium වගේ එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ප්ලේ කරන්න බලලා අමතක කරන්න එපා. Right? මගේ හතරවෙනි කිදි මම තෝරගන්නේ Far Cry 3 ගේම් එක. ඉතින් Far Cry 3 කියන්නේ survival game එක වගේම තමයි මේ වගේ ලැප් එකකින් survival game එකක් ගහන්න ආසෙක් කියන්න තියෙන හොඳ ඔප්ෂන් නැත්නම් Far Cry 3 කියන්නේ. ඒ වගේම තමයි ඔයාලට Far Cry 3 විතර නෙවෙයි Far Cry 2 සහ 1 කියන ඒවත් මේ විදිහට ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මම මෙතන මේ අවසාන ගේම් විදිහට මේක තෝරගෙන තියෙන Far Cry 3 එක. ඒ වගේම තමයි කලින් සඳහන් කළා වගේ ඔයගොල්ලන්ට Crysis 1 එක එහෙම ප්ලේ කරන්න පුළුවන් මේ ලැප් එකේ. සාමාන්‍යයෙන් ඉතින් ඊළඟට තියෙන ගේම් තමයි Far Cry 3 මම කිව්වා වගේම. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට Far Cry 2 එකත් මේ වගේ සාමාන්‍ය ලැප් එකකින් ප්ලේ කරලා බලන්න පුළුවන්. Right? මම ඉතින් ඊළඟ ගේම් සීරීස් එකට තෝරගන්න මේ වගේ ලැප් එකකින් ප්ලේ කරන්න හොඳ ගේම් සීරීස් තමයි Assassin's Creed 1 එක. ඉතින් Assassin's Creed 1 එක ඇත්තට ලොකු ස්පෙක් එකක් ඕනේ නැහැ. සාමාන්‍ය Core 2 machine එකක උනත් සෙල්ලම් කරන හින්දා ඔයාලට Intel Celeron Pentium වගේ ලැප් එකකින් උනත් මේකත් ප්ලේ කරලා බලන්න පුළුවන්. Intel RX graphics 4000 උඩ වගේ තියෙනවා නะ. Intel RX graphics 5000 600 වගේ තියෙනවා නะ. ගොඩක්ම හොඳයි මේක ප්ලේ කරලා බලන්න උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව.
ඒවගේ තමයි SMK 2 ගේම් එක. ඉතින් SMK 2 ගේම් එකත් SMK 1 එකට පස්සේ ආපු නිසා ඉතින් ඒක සාන ග්‍රැෆික් ක්වොලිටි මොකක් හොඳයි, ස්ටෝරි බෝඩ් බේස් ගේම් එකක්. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම දැකලා බලන්න අමතක කරන්න එපා. ඔයගා තියෙන මේ වගේ ලෝ බජට් ලැප්ටොප් එකේ රයිට්. ඉතින් මම ඊළඟ ගේම් එකත් ඔයගා ටික වෙනස් ගේම් එකක්. ඒ තමයි ස්පින්ටර් සෙල් බ්ලැක් ලිස්ට් ගේම් එක. සාමාන්‍යයෙන් අපි මේ කතා කරන ගේම් ලිස්ට් එකේ වැඩිම හાર્ඩ් ඩිස්ක් කැපැසිටි එක, වැඩිම ධාරිතාවයක් තියෙන ගේම් එක තමයි මේ ස්පින්ටර් සෙල් බ්ලැක් ලිස්ට් කියන්නේ. සාමාන්‍ය GB 28ක් 25ක් වගේ අතරකට ප්‍රමාණයකට දුවන ගේම් එකක් කියලා කියන්න පුළුවන් මේ ස්පින්ටර් සෙල් බ්ලැක් ලිස්ට් ගේම් එක. ඉතින් සාමාන්‍යයෙන් මේකත් ඕගොල්ලන්ට Intel RD අපි 4000 වගේ තියෙනවනම් 720p low resolution එක graphics low මට්ටම යටතේ ඕගොල්ලන්ට මේ ගේම් එක ප්ලේ කරලා බලන්න පුළුවන්. රයිට්. ඒ වගේම තමයි මගේ ඊළඟ ගේම් එක, මගේ 9 වෙනි ගේම් එක මම තෝරගන්නේ Need for Speed series එකේ. ඕගොල්ලන්ට ගහන්න පුළුවන් අන්තිම ගේම් එක නැත්නම් සාමාන්‍ය මේ Intel Celeron Intel Pentium වගේ ලැප් එකකින් ගහන්න පුළුවන්. ඉන්ටෙල් ආඩ්ඩි 4000 වගේ තියාගෙන ගහන්න පුළුවන් අන්තිම ගේම් එක තමයි Need for Speed Run කියන්නේ. ඉතින් Need for Speed Run එක ගැන කතා කරොත් එහෙම ඔයාලට ඊට කලින් ආපු Need for Speed Hot Pursuit, Most Wanted 2, Most Wanted 1 ඒ වගේ තමයි Need for Speed World එහෙමත් ඔයාලට ගහන්න පුළුවන්. ඉතින් මම මෙතනදී කතා කරන්නේ ස්ටෝරි බේස් ගේම් නිසා Need for Speed Run එකත් ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට ගහන්න පුළුවන් Intel ආඩ්ඩි එක පිස්සෙක් ඔයගොල්ලෝ ගම මේදි මේ වගේ low budget laptop එකක් එහෙම තියෙනවා නම් right. ඉතින් මගේ ඊළඟ ගේම් එක තමයි Call of Duty franchise එක. ඉතින් Call of Duty franchise එක ගත්තොත් Call of Duty Modern Mafia series එකේ ඔයගොල්ලන්ට Modern Mafia games මේ වෙදි තුනක් ගහන්න පුළුවන් අනිවාර්යයෙන්. මේ තමයි Modern Mafia 1 2 සහ 3. ඉතින් මේක අපි මුලින්ම කතා කරමු Modern Mafia 2 ගැන. ඉතින් සාමාන්‍ය graphic quality ඉතින් ගොඩක් ගොඩක් හොඳ graphic මට්ටම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Modern Mafia 2 එකේ. ඒ වගේ තමයි හොඳ ස්ටෝරියක් Modern Mafia 2 එකේ බලා ගන්න පුළුවන් right. Modern Mafia 2 එකට පස්සේ මම ඊළඟට කතා කරන්න යන්නේ Modern Mafia 3 ගැන. ඉතින් Modern Mafia 3 එක ගත්තොත් එimhe අර අපි කිව්වොත් Modern Mafia sequel එකේ ආපු හොඳ Modern Mafia game තමයි ඉතින් Modern Mafia 3 කියලා කියන්න පුළුවන් ඔයගොල්ලන්ට එක්ක right. මම ඒකෙන් පස්සේ ඊළඟට තෝරගන්නේ Call of Duty Black Ops 1 කියන game. ඉතින් මේක Call of Duty Black Ops series එකේ පළවෙනි ගේම සාහන ඔයගොල්ලෝ Black Ops 2 එක නම් ගොඩක් කලකට Intel RD එක පිස්සෙක් Intel Celeron processor එකකින් ටිකක් ගහ ගන්න අමාරු වෙන්න පුළුවන්. මොකද 4GB RAM එක ඒකට හේතුව තමයි මේ Black Ops 2 ගේම් එක ටිකක් graphics quality වැඩි. ඒ වුණාට ගොඩක් කට්ටිය කියලා තිබ්බ ගැහුවා කියලා. ඒක නිසා මට හරියටම recommend කරන්න බෑ ඔයගොල්ලන්ට Black Ops 2 ගහන්න පුළුවන් කියලා. හැබැයි Black Ops 1 නම් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම play කරලා බලන්න පුළුවන්. right. මම ඉතින් Call of Duty Black Ops එකෙන් පස්සේ ඊළඟට යන මගේ 13 වෙනි ගේම් එක විදිහට තෝරගන්නේ Sniper Ghost Story series එක. ඉතින් Sniper Ghost Story series එකේ Sniper Ghost Story 1 එක නම් අනිවාර්යෙන් play කරලා බලන්න පුළුවන්. ඔයාලා Intel Celeron, Intel Pentium වගේ ලැප් එකක් මේ විදිහ තියෙනවා නම් ඉතින් අනිවාර්යෙන්ම 4GB RAM එක මේ ගේම් එකත් play කරලා බලන්න පුළුවන්. right. මම Sniper Ghost Story 1 එකෙන් පස්සේ ඊළඟට යන්නේ Sniper Ghost Story 2 ගේම් එකට. ඉතින් Sniper Story Ghost Story 2 කියන්නේ සාමාන්‍ය හොඳ graphics quality එකක ගහන්න පුළුවන් අවසාන ගේම් එක කියලා කියන්න පුළුවන්. සාමාන්‍ය මේ වගේ Intel Pentium Celeron වගේ ලැප් එකක onboard graphics එක සෙල්ලම් කරන මොකද Sniper Ghost Story 3 වගේ ගේම් එකක් ගත්තොත් එimhe GB ගණන ගොඩාක් වැඩි. ඒකෙන් තමයි play කරලා බලන්න ඔයගොල්ලන්ට ටිකක් හොඳ high spec PC එකක් වුණ Sniper Ghost Story 3 වලට වගේ යනවා. ඉතින් ඒක ඊට අමතරව ඔයගොල්ලන්ට ගහන්න පුළුවන් ගේම් දෙක තමයි Sniper Ghost Story 1 සහ 2 කියන්නේ. right. මගේ ඊකින් පස්සේ මම ඊළඟට තෝරගන්නේ Sniper Elite series එක. ඉතින් Sniper Elite series එකට ගියොත් එimhe ඔයාලට Sniper Elite 2 3 කියන දෙකම play කරලා බලන්න පුළුවන්. ඔයාලා ගාව Intel RDP 4000 වගේ මට්ටමකේ. ඉතින් මෙතන ඔය කෝල් සෙල් ප්ලේ කරන්න ඕනේ 720p resolution ඒ වගේ තමයි low graphic මට්ටමයටදී. ඉතින් ඔයාලට Sniper Elite 1 2 3 කියන තුනම ඔකෝලෝ ගාව Intel Pentium Intel Celeron වගේ ලැප්ටොප් එකක් තියෙනවා play කරලා බලන්න පුළුවන්. right. එහෙනම් මේකෙන් පස්සේ ඊළඟට තෝරගන්නේ Medal of Honor series එක. ඉතින් Medal of Honor series එක ගත්තොත් එimhe Medal of Honor 2010 කියලා ගේම් එකක් ආවා. ඉතින් ඔයාලට ඒක ගහන්න පුළුවන්. ඒකේ අපිට ගොඩක් හොඳ ස්ටෝරි බේස් එකකට හිමිකම් කියන ගේම් එක. මේකත් අර EA සමාගමේ නිෂ්පාදනය කරපු ගේම් එක. ඉතින් ඒකත් අනිවාර්යයෙන්ම ඔයාලට play කරලා බලන්න පුළුවන් මේ Intel Pentium Celeron වගේ ලැප් එකකින් Intel RDP 4000 උඩ තියෙනවා නම්. ඉතින් ගොඩක් කට්ටිය play කරලා තිබ්බ Medal of Honor Warfighter එකේ. ඉතින් Warfighter එක සාමාන්‍යයෙන් Celeron laptop එකකින් නම් ගහන්න ටිකක් අමාරුයි කියන්න පුළුවන්. මොකද සාමාන්‍ය හොඳ graphic quality එකක් තියෙන හින්දා ඒකට ටිකක් හොඳ onboard graphic මට්ටමක් ඕනේ. සාමාන්‍යයෙන් ඔයාලට Intel RD graphics 5000 500 වගේ Intel RD graphics 500 වගේ උඩ තියෙනවා නම් සාමාන්‍ය එක ගහන්නත් පුළුවන්. ඉතින්ින් අඩු සාමාන්‍ය Celeron Intel RD graphics 4000 වගේ තියෙනවා. ඔයාලට මේ 2010 game එක අනිවාර්යෙන් play කරන්න පුළුවන්. මම ඒකෙන් පස්සේ ඊළඟට තෝරගන්නේ the line spec ops game එක. ඉතින් the line game එක කවුරු ගහලා නැත්තම් අනිවාර්යෙන් play කරලා බලන්න ගොඩක් හොඳ ගේම් එකක් කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගේ ලැප් එකකින් ගහන හොඳ ස්ටෝරියක් තියෙන එක. ඉතින් අනිවාර්යයෙන්ම the line spec ops game එක play කරලා බලන්න මතක කරගන්න එපා. Intel Celeron Pentium එක තියෙනවා නම් ඒක නැත්තම් 4GB RAM එකක් වගේ තමයි මේක ගහන්න සාමාන්‍යයෙන් අඩුවෙන් ඉල්ලන්නේ. right. මම ඒකෙන් පස්සේ අන්තිම ගේම් එක තමයි තෝරන්නේ 18 වෙනි ගේම් එක තෝරගන්නේ Call of Duty World at War කියන එක. ඉතින් මේක ඇහිලා සාමාන්‍ය දෙවන මහ ලෝක යුද්ධයට ආශ්‍රිත ගේම් එක. ඉතින් කවරේ World War game series වලට ආසෙක් කියන්න අනිවාර්යයෙන්ම ඉතින් Call of Duty World at War game එක ගහලා බලන්න මතක කරගන්න එපා.
වගේ මේ තියෙන low-end PC. ඉතින් මේක සාමාන්‍ය 4GB RAM Intel UHD එකේ කරදාවකේ තියෙනවා. අනිවාර්යයෙන් මේ ගේම් එක ප්ලේ කරලා බලන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන් මේ ගේම් එක ප්ලේ කරලා බලන්න අමතක කරන්න එපා. ඉතින් මොකද හිතන්නද මේ කියන ගේම් ලිස්ට් එක කියන ගේම් ලිස්ට් එක හොඳයිද? ඉතින් අනිවාර්යයෙන් මේ ඩී ප්ලේ කරලා බලන්න අමතක කරන්න එපා. ඔයගා මේ වෙද්දි මේ වගේ ලැප් එකක් තියෙනවා. ඒ වගේ තමයි මේ වගේ ලැප් එකක් තියෙනවා පල්ලෙහ කමෙන්ට් එකක් දාගෙන යනත් අමතක කරන්න එපා. ඉතින් ඊළඟ දවසේ මේ වගේ low spec game list එකක් හම්බෙමු. එතකොට ඔයාලට සුබ දවසක්.